යාළුවෙක් අහලා තියෙනවා රෙගේ සින්දු වලට ප්ලේ කරන්නේ කොහොමද කියලා. රෙගේ සින්දු ඉන්නේ 4/4 බීට් එකේ. මං කලින් කියලා දීපු 4/4 ස්ලෝ බීට් එකේ ඕනම වේරියේෂන් එකක් ප්ලේ කරන්නත් පුළුවන්. මං අද කියලා දෙන්නම් ලස්සන වේරියේෂන් එක. ඒ කියන්නේ මෙහෙමයි. මේක මං ස්ටෙප් තුනෙන් කියලා දෙන්නම්. පළවෙනි ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. අපේ හුරු අතින් ඕපන් එක. හුරු අතින් කියන්නේ තමන්ට හුරු අත වමත් එක්කට වම් අත, දකුණත් එක්කට දකුණු අත, වමත් දකුණත් අය අනිත් පැත්තට ප්ලේ කරන්න. මේ ටෝන්ස් ප්ලේ කරන විදිය ගැන මම TikTok එකේ මුලින්ම පින් කරලා දෙන වීඩියෝ එකේ තියෙනවා, YouTube එකේ තියෙනවා බේසික් ටෝන්ස් ප්ලේ කරමු කියලා වීඩියෝ එකක්. ඒකේ තියෙනවා මේ ටෝන්ස් ප්ලේ කරන විදිය ගැන මං කියලා දීලා. හොඳයි, මෙන්න මෙහෙම එන්නේ පළවෙනි ස්ටෙප් එක. අපේ හුරු අතින් ඕපන් එකයි හුරු අතින්ම බේස් ටෝන් එකයි මේ අත මෙහෙම තියෙනකොට හුරු නැති අතින් මියුට් රිම් ෂොට් එකයි. ඕපන්, බේස් ටෝන්, මියුට් රිම් ෂොට්. දෙවෙනි කෑල්ල එන්නේ මෙහෙමයි. අපේ හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් දෙකයි හුරු අතින් ඕපන් එකයි. මේ ඇක්සන්ට් එකට වදින්න ඕනේ. දැන් පළවෙනි කෑල්ලයි දෙවෙනි කෑල්ලයි ආවට පස්සේ අන්තිම ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. හුරු නැති අතින් රිම් ෂොට් එකයි හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. දැන් කෑලි තුනම ආවට පස්සේ ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න ටික ටික ස්පීඩ් කරන්න.